ආයුබෝවන්, අපි මිස්ටර් ගුත්තු එකේ අපි මහරගම බ්‍රාන්ච් එකේ මේ දැනින් දැන කට කතාවක් යනවා අපේ බොස්, ඒ කියන්නේ විරාජ් බොස් අත්අඩංගුවට ගත්තා කියලා. හැබැයි එහෙම දෙයක් නම් වෙලා නෑ. බොස් අපිව හම්බෙන්නත් ඇවිල්ලා ඉන්නේ. මේ යා බොස්ට කතා කරමු. බොස් ඇවිල්ලා මුකුත් අපිව හම්බෙන්න කියලා. ඒ ඔක්කොම වදලා බොස් අත්අඩංගුවට අරගෙන කියලා. බොස් ඇවිල්ලා ඉන්නවා අපිව බලන්න. අපි බොස් එක්ක හැමදාම ඉන්නවා. අදත් ඉන්නවා හෙටත් ඉන්නවා. අපේ ටික අපි ඔක්කොලම පොළ ටික අපි බොස් එක්ක ඉන්නවා. ඒකින් ඔය කියන කතාවලට අහු වෙන්න එපා. තව රැවටෙන්න එපා. බොස් අත්අඩංගුවට ගන්න නෑ. බොස් ඉන්නේ මහරගම බ්‍රාන්ච් එකේ අපිත් එක්ක. එච්චරයි. හෙට ඉඳලා මම මෙතන ඉඳලා මෙතන කොත්තු දානවා. හෙට පටන් ගන්න මෙතන කොත්තු ස්ටේෂන් එකක් දාලා මම දානවා. හෙට හෙට පටන් ගන්නවා මම. මැඩම් අපිට මේ දවස් ටිකේ මහා සපෝට් එකක් දුන්නා. ඒකත් වෙන්නන්න ඕනේ. මැඩම් අපිට සර් නෑ කියලා. මැඩම් මම දන්නේ නෑ මැඩම්ට මේ සැලූන් එකක් තියෙනවද? නෑ, ඇත්තටම මේ මාර සතුටුයි. මේ පොඩ්ඩක් වොයිස් එක කියන්න නැත්තම් මේ මේක මම නෙමෙයි, මේක දන්න අය දන්නවා මං සැලූන් එකක් කරලා. අනිවාර්යෙන් ඒ වොයිස් එක දකිද්දි අපි හිතා ගන්න පුළුවන් මැඩම්. මේ මට තියෙන ටකරම් වොයිස් එකක් ඒක. ලස්සන උඩු පොඩි වොයිස් එකක්. ඒ මම නෙමෙයි. ඒකද මැඩම් අපිට මේ දවස් ටිකේ සපෝට් එකක් දුන්නා. කමක් නෑ, අපි ආපහු වීඩියෝස් දානවා. අනිවාර්යෙන් අපි නැගිටිනවා ආපහු කරලා පෙන්නන්නම් ඊට වැඩිය වෙනසක් කරලා පෙන්නනවා. හෙට ඉඳලා රසම රස කොත්තු කන්න එන්න මිස්ටර් කොත්තු එකට. මුටි නොකා කොත්තු කන්න මිස්ටර් කොත්තු එන්න. හරි.